අද 5 වෙනිදා ජනවාරි මාසේ 2026 වෙලාව 6යි 7ට 8ට ඇති. මේ තමයි ඔය පාලමෙන් එහා පැත්ත. එහා පැත්ත කියන්නේ ගලාගෙන යන පැත්ත. මං ඉන්නේ දකුණු ඉවුරේ. මේ තමා ඒ තැන්. අර ගඟේ අර පේන්නේ මං පොඩ්ඩක් සූම් කරන්නම්. ඔය කියන කන්ටේනර් පෙට්ටිය. ඔය ගැන හුඟක් කතා තියෙනවා. අර තව තියෙනවා කෙලින්ම ගඟට ගෙවල් ඇවිල්ලා තියෙනවා. මං ඒකත් පොඩ්ඩක් සූම් කරලා ගන්නට බලන්නම්. සිට්. මෙතන. ඉන්න. ඒක හරියට දෙන්නේ නෑ. මේ පැත්තේ ඉඳන් බලනකොට අර පැත්ත. කරදරයක් වුණා. පන්සල එතන තිබ්බ පන්සලේ ඒක කැඩලා තියෙන විදිය. ඊට පස්සේ ඔය දිගට මම මේ ඔය පන්සල ගාව වීඩියෝ එක කලින් දැම්මා. මේ පැත්තේ මට දකින්නකොට ඇඟ හිරි වැටලා ගියා. ගෙවල් පිටින් ගඟට ගිහිලා තියෙන්නේ මේ හරිය. ආන්න අහු වුණා. මේ මෙතන දොර සහ ඒ ගේ දැන් මට හිතා ගන්න බෑ. හරි එහෙනම් ආයෙ දාන්නම් වීඩියෝ එකක් කොහෙන් හරි..